Nikhil on the beat now. Yeah. Ashi bro. මොකද උන්ද යාළුවොත් කුහකයි උගේ හිත දෙපාරක් හිතලයි වෙන්නේ දාන කරට අත. මුන්ට හිනා වෙලා යටින් ඔරවන සමාජයක මේවා සාධාරණ හේතු පිටතින් පෙනුනට. යාළුවෝ නම් ගොඩයි සහෝදරයෝ ටිකයි. මේ එක බඩේ නොවුනත් පුදුනේ බොකයි පණයි. රාංචු පිටින් බැස්සෝ සමහරු නම් අඬයි. පාරේ දැක්ක කවුරුත් කිව්වේ නම් මුන් අද රඟයි. ඔව් රඟන්නේ නිකන් නෙවෙයි ඉන්න නිසානේ යාළු. ඕනම වෙලාවකදී මුන් නිසා ගෙවුණ පාලු. දැනගෙන නම් අත තිබ්බේ නෑලු. සතුන්ට වට හද්දි රටුන්ට ඇඬුනාලු. සුදුස්සන්ට දෙන්නේ කන රත් වෙන. පොර ටෝක් දෙන්න උනන් දැන් රහත් වෙන. හදවතේ රැඳුනේ පොරක් වෙන්න ඕන තරම් සෙල්ලම් දැම්ම අපිත් රවට්ටන්න. මම කැපුවා ගොඩක් ඌ මට සෙට් නෑ. යාළු කොටවපු ඌට නම් ඇපත් නෑ. මේ හීනවලට ලංකාවේ තැනක් නෑ. මොන කෙනා ආවත් කරයි එක මේ දෙයක් නෑ. ඒයි පණ දෙන්න කියලා ආපු උන් මග හැලුණා. සමාජ ගැන නොදැන පහලටම වැටුණා. ඕන වෙලාවට යාළු මග කැපුවා. ළඟම හිටි කොල්ලන්ට මෙන්න මං හිස නැමුවා. දුක දැනු තැන අතට ගතේ මිස වේදනාවෙන් මේ පිරුණු කොල්ල උනේ විනාස. කොල්ලන්ට ඇත හදවත් අපිත් කරන්නේ ආස. දුක වගේම සතුටක් දැනේ එදා මේ කාට. ඇවිද්ද බය දහස් වටේ කියලා කතා හදාවි. එලි බැහැලම ඇවිදිද්දි මුන් අපිට කිව්වේ මදාවි. හොඳ කෙරුවට අවසානයේ අපි හොඳම එකෙන් නසාවි. අපිට බෙදපු හැන්දෙන් අපි උන්ට බෙදදි ගැහෙවි. නම ගිය තැන බිඳම සිල්පද. පෙනුමෙන් තමා ලපටි කරන්නේ මහ වැඩ. දැකපු අය කිව්වේ මෙවැනි කතා පද. මේ කොල්ලෝ උඹේ විනාසේ එනවා අත ළඟ. මට කැමති දේ කරේ මා දැනුණද. කල්පනා කරේ විපාක කරාට පසුවට. පන්න පන්න ගහන්නේ අපිට ඇරියට. නූතන බාර අවි පෙනුන තොඩියට. යාළුවෝ ටික මගේ සහෝදරයෝ වගේ. මේ හදවතේ කොටලා කියන්නම් ඒකේ අගේ. තනි එක නෙවෙයි හිටිය ගොඩක් වටේ. අපිට අත තිබ්බොත් නැති වෙනවා ඇපේ. තැන තැන නෙවෙයි කෙලි කියපන් මූණට. දන්න උන් අපිව ආශ්‍රය කරේ ගානට. පැති කන උන්ට ගේම දුන්නේ ෂේපට. වැඩි දැඟලිලි නෑ ආවේ මම ගේමට. රතුන වදන් දෙන්නේ මම රටම හොල්ලන්. කඳු පාත් වෙයිද බිරුවට දැන් බල්ලන්. කොටිම කිව්වොත් ඉන්නේ කලාවේ තැනක් අල්ලන්. හැම තැනම රට්ටු ඉන්නේ පෙන්න සෙල්ලම්. යාළුවෝ නම් ගොඩයි සහෝදරයෝ ටිකයි. මේ එක බඩේ නොවුනත් හුදුනේ බොකයි පණයි. රාජෝ පිටින් බැස්සෝ සමහරු නම් අඬයි. පාරේ දැක්ක කවුරුත් කිව්වේ නම් මුන් අද රඟයි.